පරිසර හිතකාමී කෘෂිකාර්මික ක්‍රම හඳුන්වලා දෙන්නේ. අපි කට්ටියම එකමුතුව එක තැනකට ඇවිල්ලා වැඩ කරමු කියන තැනට කට්ටියම එකමුතු වුණා. කුඹුරට බැහැලා මිස්ලා සර්ලා හැමෝම හිතෝලක් දුන්නා. සාමාන්‍යයෙන් වපුරුවට වැඩිය අස්සන්න සාමාන්‍ය බුසල් 20ක් 18ක් අතර ප්‍රමාණයක් වැඩි කරගන්න පුළුවන් අවස්ථා අපි වාර්තා කරලා තියෙනවා. සම්ප්‍රදාය රැක ගනිමින් නවීකරණය හා මනාව මුසු වෙමින් ගොවිදෑත් සමග අත්වැල් බැඳ ගනිමින් සහෝදරත්වෙන් පිරුණු නිලධාරීන්ගේ හෘද ස්පන්දනින් තෙත් තුන හරිතයායක උපන් අමිල වූ කතාව දිගහරින්නට අවසරයි මෙසේ. ජාතික අවශ්‍යතාවයක් විදිහට අපේ ආහාර සුරක්ෂිතතාවයේ ඉස්සරහට ගෙනියන්න ආහාර සුරක්ෂිතතාව සාක්ෂාත් කරගන්න अभी विशाल वेडकोटसा करांडोने कुशकर्म दु विधिट इतिं विशाल वेडकोटसा करयी अभी बलापुर अपे निष्पादने इहेलनांगंड मे निष्पादने इहेलनांड विविध ताक्षण अंदुन लीलती पला कुशकर्म दें मगिन वी वगाव सन्ध पलतुर वगाव एलोल वगाव विशेषम अतिरेक आहार भोग वगाव सन्ध इति मम हितन वी वगाव सन्ध अंदुन लीपु ताक्षण किहिपे आगतेन वितिंग ये किहिपे एक ताक्षण तमा अभी बलापुर मे यांत्रोपकरण विवगावट हंधुला देंड इति मे विवगाव यांत्रोपकरण हंधुना दी मेदी वायंब पलातट मंग हितनवा विशाल सुविशेषी अवस्थावाक् तीयनवा मुलिम याय दिख वेडसटान हर दिदास दहाटे याय दिख वेडसटहने अभी वेडसटहन राशियाकर यांत्रोपकरण राशियाक् मे शेष्रेट वीवगावट अभी अंदुलाधुना यांत्रे पेलसीटी मे ताक्षण मे पलात वेडि प्रमाण प्रचलित करांडा बलापुर थिंक विविध घटलुतीन संहार गोय महत्वकन मे के पारतरे वेडि एवगेम अस्सन्नाडुवे अभी हिटवलती मे पारतरेट ने वे आगाट समह गुडाट अभी निर्धारी पवा कीन मे कथाव मम मम हितना एक हों उत्तरे अतमय अपे निर्धारी महत्व विशेषम कुमार सिंह महत्या एक उत्तरे क्लबादीलतीनो युमा पेन्नलतीनो अस्सन समीक्ष पेन्नलतीनो मे पारतरेट सिटुवला सीलुम ताक्षण अणिताक्षण वगेम विशेषम पेरसुताक्षण आसन्न आसन्न अस्सन्न लबागंड पुलवांकला हों अस्सन्न वेपुरुअट वड हों भूसा दिशक भीतर वेडवीम लबागंड पुलवांकला मेकट तीयोण कैपकिरीम ए तेक्कम मे यांत्रे पीलबंद हों धनुमाक्तीयोणे प्रायोगिक धनुमाक्तीयोणे बीमे पेलवे धनुमाक्तीयोणे एह मुणोत्तम मे यांत्रे अपे गोय महात्रुंट ए तुगंड ताक्षणिगणी अंड पुलवां वेन्नी විසීක්වන සියවසේ යැපුම් කරනෙන් වාණිජකරණය වුණු කෘෂිකර්මාන්තය තුල උපද්දවන අස්වැන්න ජෛව හිතකාමී ගුණාත්මය රැකගනිමින් ආර්ථිකය අරමුණු කරගත් හරිත විප්ලවයේ සංකල්පය යථාවත් කරමින් කාර්මීකරණයට යොමු වුණා. වීවගාවටත් එලෙස කාර්මීකරණෙන් බලපෑම් එල්ල වුණා. යායක් වශයෙන් මෙම වැඩසටහන සිදු කරගෙන යාම සඳහා ගොවීන් ඔක්කොම අපිට अभी तक संबंध उना अभी कीपु देवाम अभी कीन विधियट मेति यहाँ संविधानीकरण वेटिक करगत्ता यांत्रेन पेलसीटीम सन्द अभी मुल्लावस्थावेदी तवान दमी मे सीट यांत्रेन पेलसीटीम दक्वा सैम कार्यक्रम अभी गोवि महात्म महात्मी आवाश्य धनुम सहयोगे लबादेमीन कटयत क्रियात्मक ईट अमतर अभीट गोजन सेवा मध्यस्थाने हरह लबादेन्ड पुलान उपरीम सहयोगे अभीट लबादुना गोविन्न संविधानीकरीम अवश्य यंत्रलबादीम ईट अमतरव पोहरलबादीम वगे कार्यान सन्ध मीटपेर मिम गोविंद महातून व्यपरीम सिधुकिरीम सिधुकल मिम यायेदी अभी यंत्रेण पेलसीटीम भावताकीन अक्करेकट नियमित पेलगाहन गणत् पवत्तागणयामीन फलिबोध हाणिवलिन्वन हाणि अवमकरगणमीन ईट अमतरव लबादन पोषक नियम नियमित प्रमाणवलिन शाकेट उरागणीमें शाकल नियमित वर्धने सिधुकरगणयाम सन्ध अवश्य कटयत सिधुकरगणतीन वा එම කටයුතු සිදු කරගෙන යාමෙන් අපිට මේ වන විට ඉතා සාර්ථක වගාවක් මෙමෙ ආය තුල දක්නට ලැබෙනවා. පෘතුලහා පරිණත අධ්‍යක්ීම් සහිත සාඩම්බරකාරී වූ ගොවි දනන් වෙත කෘෂි තාක්ෂණය නව්‍යතාවෙන් හඳුන්වා දීම සිදු වුණා. දැනුම හුරුව ආකල්ප නිරන්තරයෙන් ලබා දෙමින් විපර්යාකාරකයක් ලෙස
තම රාජකාරිය මැනවින් ඉටු කරන කෘෂිකර්ම උපදේශකවරුන් රටට ආඩම්බරයක්. කෘෂිකාර්මික යෙදවුම් වල මිල සීඝ්‍ර ලෙස ඉහළ ගිහලා තියෙනවා. ඒහා සමගාමීව ඒකක භූමියක නිෂ්පාදන වියදමත් සීඝ්‍ර ලෙස ඉහළ ගිහලා තියෙනවා. ඉතින් ඒකක භූමියක නිෂ්පාදන වියදම අවම කරගෙන ඒකක භූමියක අස්සන්න වැඩ කිරීම පරමාර්ථයක් කරගෙන අපි යාය සංකල්පයක් වශයෙන් ගුවන් සංවිධානය කරගෙන මේ ගුවන් පැල සිටුවන යන්ත්‍රයෙන් ගුවන් පැල සිටීමේ වැඩසටහනක් මේ වනාතුවිල්ලේ ප්‍රදේශයේ ක්‍රියාවට නැංගුවා. අපි මේ වීදරේ බොහෝ දුරට භාවිත කරන්නේ පොහොර යොදලා තමයි වීදරේ භාවිතයට යොදා ගන්න. එහෙම කරායින් පස්සේ ඒ යොදන පොහොර මඩ සමග හොඳට කැළතීමක් සිද්ධ වෙනවා. එතකොට පෝෂක අපතේ යාමක් يعني වතුරෙන් ගලා යාමක් නොවි පෝෂක අපතේ යාමක් නොවි ගුවන් ගහට සාර්ථක උරා ගන්න පුළුවන් වටා පිටාවක් මේ නිර්මාණය වෙනවා. මේ එනිසා මේ වීදරේ භාවිත කිරීම විවගාවේදී ඉතා වැදගත් වෙනවා ගුවන් ගහේ ශස්ත්‍රීය වර්ධනයක් සඳහා. ගොවිතැන වෙනුවෙන් ප්‍රමුඛ කාර්යභාරයක් ගොවි ජනතාවගෙන් ඉටුවන බව පැහැදිලි. ඔවුන් සිය කාර්යභාරය දේව කාර්යයක් ලෙස සලකා තම පවුලේ සහයෝගය පමණක් සීමා කොට නොගෙන අසල්වැසි ජනේ ජනයාගේ සහයෝගය මතින් තම කාර්යයන් මනාව ඉටු කරනු ලබනවා. ඔවුන් උපන් ගමට සැබෑ නායකත්වයක් සපේන ආකාරය ප්‍රශංසනීයයි. අපිට මෙදා සැරේ ලොකු ප්‍රශ්න කොටකට මූණ පාන්නුනා මොකද අපිට මේ පෝර ප්‍රශ්න ටිකක් බලපෑවා මොකද ඒකෙත් මිල ඉහළ යාමත් බලපෑවා ඒ වගේම තමයි අපිට වල්නාශක කෘමිනාශක වල තියෙන මිල ඉහළ යාමත් ඉතා අධික ලෙස බලපෑවා ඒවට විසඳුමක් හොය හොය ඉන්න අපිට අතරේ තමයි කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ අපේ වනාතිල්ලුවේ වැඩ කරන අපේ AI මහත්තයා අපිට මුණ ගැහුණා අපේ AI මහත්තයා මුණ ගැහිලා ඉවරලා අපිට කිව්වා ඕකට අපි සාමාන්‍ය විසඳුමක් හරි හොඳ විසඳුමක් හැටියට හරි මිනිස්සු අතර බෙදා හදා ගන්න හරි මේක ඉදිරියට පවත්වගෙන යන්න හරි හොඳ විසඳුමක් හැටියට ගොයම්පැල හිටවමු කියන අදහස අපිට යොමු කෙරුවා. දැන් මේක පළවෙනි අවස්ථාවට වැඩි අපි මීට කලින් එක අවස්ථාවක් කෙරුවා. හැබැයි ඒ අත්දැකීම මෙච්චර හොඳට අපි අතර බෙදුන්නේ නැහැ. අපි ඒක දෙතුන් දිනක් එකතු වෙලා ඒ දේ කෙරුවා මිසක් අපි මෙච්චර සාමූහිකව සමගියෙන් කට්ටිය කෙරුවේ නැහැ. ඊට පස්සේ අපේ නිලධාරි මහතුරු දෙන්නම තකාණියක් එනවා ඇවිල්ලා තවාන් තැටි ගෙනත් දීලා තවාන් දාන විදිය කියලා දීලා අන්තරම කියනවා නම් අපිට තවාන් ටික දාලා දුන්නේ මේ මහතුරු. අපිට තිබුණේ සහයෝගය දෙන්න විතරයි. පස් පුරෝල මෙවා කරලා පස් පුරෝණ හැටි කියලා දීලා බීජ වී ටික සම්පූර්ණ මේ මහතුරු තමයි අතින් දැම්මේ. අපිට මේකේ තියෙන ලොකුම වාසිය තමයි අපි වෙන්දට යොදන බීජ වී ප්‍රමාණයෙන් අඩක් හරි අඩක් අඩු කරගන්න පුළුවන් වුණා. හරි අඩක් අඩු කරගෙන ඉවරලා නිසි ක්‍රමවේදයකට ගොයම කරන්නේ කොහොමද කුඹුරක් පවත්තගෙන ඉන්නේ කොහොමද කියන එක ගැන ලොකු දැනුමක් දීලා අපිව ඒ වගේම තමයි අපිට හොඳට මේ තවාන් තැටිය දාන තැන ඉඳලා පොළව සකසන විදිහේ ඉඳලා ඊට පස්සේ හිටෝන එකත් මං හිතන්නේ වැඩිම සමය දායකත්වයක් දුන්නා නඳුනේ මේ AI මහතුරු දෙන්න. නිලධාරීන් සතු නිවැරදි සම්පත් පරිහරණය තුලින් දිස්ත්‍රික්කයේ සීමා බාධක බිඳ හෙළමින් සිය අත්දැකීම්ද මුසුකොට නිවැරදි නායකත්වයක් කෘෂිකර්මාන්තයට ලබා දෙන්නේ නම් ඒ නියෝජ්‍ය කෘෂිකර්ම අධ්‍යක්ෂකගේ කාර්යභාරය අගය කළ යුතුමයි. ගොයම් පැල සිටුවීමේ යන්ත්‍රය භාවිතා කරලා විභාගාවේ ශ්‍රේෂ්ඨ සංස්ථාපනය කරන තාක්ෂණය අපි හඳුන්වලා දුන්නේ පුත්තලන් දිස්ත්‍රික්කයට මීට අවුරුදු 9කට විතර කලින්. නමුත් මේ අවස්ථාව තමයි මේ කාලයේ තමයි මං හිතන්නේ විභාග කරන ගොයි මහත්තුන්ට මේ තාක්ෂණයේ අත්‍යවශ්‍යතාවය සදින්ම දැනෙන කාලය. විශේෂයෙන්ම අපි දන්නවා මේ වෙනකොට යෙදවුම් වල පවතින යම් සුලභතාවයේ අඩුවීමත් ඒ වගේම ඒවායේ මිල ගණනුත් සලකා බලනකොට විභාගව ඉහළ ආදායම් ලබන සාර්ථක ගොවිතැනක් බවට පත් කරගන්න නම් මේ තාක්ෂණයේ අනුගමනය කිරීම ඉතාමත් උචිතයි කියලා අපිට අත්දැකීම් තියෙනවා. ඉතින් මේ තාක්ෂණය පුත්තලන් දිස්ත්‍රික්කයට අයත් කලාප තුනේම මේ වෙනකොට ක්‍රියාත්මක කරලා ඉතාමත් සාර්ථක අත්දැකීම් ලබාගෙන තියෙනවා. විශේෂයෙන්ම ගත්තොතින් වල්නාශක භාවිතය අපිට අවම කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම විතර වී භාවිතය අඩු කරගන්න පුළුවන් වුණා. ඒ වගේම ඉහළ ගුණාත්මයෙන් යුතු හොඳ අස්වැන්නක් ලබා ගන්නත් මේක හොඳ මේ තාක්ෂණය පාවිච්චි කිරීම හොඳ අවස්ථාවක් වුණා. අඳුරු අහසේ රිදී රේඛාවක් ලෙස ආලෝකය ලබා දෙන්නක්සේම මහ පොළවේ යථාර්ථයක් ලෙස ජයග්‍රහණේ නැවුම් පියවරක් ලෙස සිටීම සැබෑ ගොවිකමයි. එයයි අපේ විශ්වාසය.
එවන් ධෛර්ය ගෙවිලයන් සොයා වනාතවිල්ලුව ප්‍රදේශයට අප පියවර මෙන්නා. එය ආත්ම විශ්වාසය නිර්ලෝපීව සතුට මුසුකර අප ඉදිරියේ ඇයගේ කතාව මෙසේ දිගහැරියා. අපි මේට කලින් මේ ගොයන් හිටවනවායි කියන මේ විෂයට අපි ගිහින් තිබුණේ නැහැ. අපි සභාපතිතුමා නීල් මහත්මයා කලින් යායේ මහතුරු දෙන්නේ තුන් දෙනෙක් එක්ක මේ ගොයන් හිටවන වැඩේ සාර්ථකව කරලා තිබුණා. ඒක අනුව එයාලා ගත්ත අස්සන්නත් එක්ක එයාලට තිබුණු අඩු වියදම කාලය ශ්‍රමය කැපකිරීම මේ වගේ හැමදේම වැඩි වාසි ලබා ගත්ත හේතුව හින්දා මේ සැරේ කණ රැස්වීමේදී අපි AI මහත්තයත් එක්ක සාකච්ඡා කරලා මේ කතා වුණා. අපේ ගොවි සංවිධානයේ සියලුම දෙනාට කරන්න සුදුසු ව්‍යාපෘතියක් තමයි මේ ගොවි මේ ගොයම් පැල හිටවලා මේ ගොවි තැන් කටයුතු සිද්ධ කරනවායි කියන එක. පටන් ගත්ත දවසේ ඉඳලා හැම බීජ වපුරන දවසේ තැටි තවාන් දාන දවසේ ඉඳලාම අපිට සියලුම මහත්වරුන්ගේ මේ උදව් උපකාර සහ අනුදැනුම ශ්‍රමය කැපවීම හැම දෙයක් මේ කට්ටිය අපිට ලබා දුන්නා. ඒ වගේම අවශ්‍ය වෙලාවට මැෂින් ගෙනල්ලා මේ සමහරක් වෙලාවට තෙල් සපය ගන්න බැරි අපි හිටවන දවසේ කලින් දවසේ තමයි අපිට අවශ්‍ය තෙල් සපය ගන්න උවමනාව තිබුණේ. මේ අවශ්‍ය කටයුතු ඉක්මනින් කරලා කුඹුරේම අපිත් එක්ක ඉඳලා හැම වෙලාවෙම අපිට සහයෝගය ලබා දීලා මේ වැඩේ සාර්ථක කරගන්න අපිට ගොඩක් උදව් කරා. ඉතින් මෙච්චර කාලයකට අපි කරලා තිබුණේ නැති දෙයක් අලුත් අත්දැකීමක්. හැමෝම එකතු වෙලා පුංචි දරුවෝ පවා ඇවිල්ලා ඒ කට්ටිය මේ අත්දැකීම ලබා ගත්තා. මේ වෙනකොට සෑහෙන දුරට සාර්ථක වෙලා තියෙනවා. ඒ වගේම අපි මෙච්චර කාලයකට කරේ ගොයම් පැලට දවස් 14ක් යන දවසේ ඉඳන් කුඹුරට වල්නාශක ඉහිප එක ඊට පස්සේ පෝර තෙල් හැමදේම ඉහලා තමයි අපි අස්සන්නක් ගත්තේ. හැබැයි මේ සැරේ අපි මේ වෙනකම් වල්නාශක භාවිතා කරේ නැහැ. එතනදී වල්නාශක වලට යොදන අධික මිල ප්‍රමෙම්ම නවත්ත ගන්න පුළුවන් වුණා. ඒ වගේම පෝර ලැබෙන පෝර ප්‍රමාණය සාර්ථකව ඉතිරි කරගෙන වැඩි අස්සන්නක් ගන්න පුළුවන් මේ ක්‍රමයට ගියොත් කියලා. ඒක සාර්ථකයි කියලා අපිට පේනවා. අපේ ගොයම දිහා බලද්දි කුඹුරට බැහැලා මිස්ලා සර්ලා හැමෝම හිතෝලක් දුන්නා. එයාලත් අත්දැකීමක් ගත්තා. අපිටත් නවම අත්දැකීමක්. අපිට පුහුණු කරා හැමදේම. ඉතින් මං හිතනවා මේ ක්‍රමය සාර්ථකයි කියලා. කළ යුතු දේ මනාව ඉටු කිරීම කලමනාකරණය නම් වෙනවා. සැලසුම් කිරීම සංවිධානය කිරීම යන සංකල්ප යථාර්ථයක් බවට පෙරළමින් ගොවිපිමේ දහඩිය මහන්සිය වපුරන ගොවි මහතුන් හා නිලධාරීන් වේ නම් ඔවුන්ගේ කලමනාකරණය මනාව ඉටු කිරීම පළාත් කෘෂිකර්ම අධ්‍යක්ෂ සතු කාර්යයක්. එබැවින් ඔහුගේ සේවය ප්‍රශංසනීයයි. විශේෂයෙන්ම මේ මහා කන්නේදී අපි ඉලක්ක ලබා දුන්නා සියලුම කුසිකර්ම ප්‍රදේශක මහතුරුන්ට. මම හිතන විශාලම කුසිකර්ම ප්‍රදේශක මහතුරු ප්‍රමාණයක් ඉන්නේ වයඹ පළාතේ 254ක් විතර ප්‍රමාණයක් ඉන්නවා. හැම කුසිකර්ම ප්‍රදේශක මහත්වරයෙකුට අපි යාය වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න කියලා අපි ක්‍රියාත්මක වෙමින් පවතිනවා. දැන් එකාංගයක් තමයි යන්ත්‍රයෙන් සිටුවීම. ඊට අමතරව පරිසුක්තාසනය, ඒ වගේම ගැඹුරට සීසාන එක, ඒ වගේම නියරවල් ලියදි විශාල කරන එක, ලියදි මට්ටම් කරන එක, මේ වගේ විවිධ තාක්ෂණ පැකේජයන් අපි මේ ආයයට හඳුන්ලා දෙනවා. ඉතින් මම හිතනවා අපට පුළුවන් වෙනවා අපේ අස්සන්න යම්කිසි අඩුවීමකට ලක් වෙලා තියෙනවා අවුරුදු ගණනාවක 2020න් පස්සේ 2021 2022 අස්සන්න යම්කිසි පසුබෑමකට ලක් වෙලා තියෙනවා. අපි මේ පසුබෑම කොහොමද ආයසරයක් ගොඩ ගන්න කියන එක අපි කල්පනා කරා. ඒ අනුව තමයි මහකාණ්ඩේදී යායවල් 254ක් ක්‍රියාත්මක කරලා මේ තාක්ෂණ පැකේජයන් ගොවි මහත්තුරුතුලට නැවත ගෙනihin අස්සන්න වැඩි කිරීමේ වැඩසටහනක් කරනවා. ඉතින් ඒකේ එකාංගයක් තමයි ඔබට දකින්න ලැබෙන්නේ මේ යන්ත්‍රයෙන් පැල සිටුවීම. රජනෝ රටක මිනිසුන් නුවලා දෙවිවරු පුදනා මේ පින්බිමේ අහස මහ වියන කොට මහ පොළව මග පලස කොට හිරු සඳු දිලෙන විට සැබෑ රජවරුන් වේ නම් ඔබයි මේ ලක්බිමේ.